හදන්නේ වට්ටක්කයි බතුයි. මං ඒකට තෙල් ටිකක් දාගත්තා. ලුණු ටිකක් දාගත්තා. මං ගාව හදාගත්ත කරවල ටිකක් තියෙනවා. ඇත්තටම හදපුවා නෙමෙයි, ලංකාවෙන් හම්බෙච්ච කරවල. අද මගේ කෑම එක මේක තමයි, වට්ටක්කයි කරවලයි. මම බත් එකටම උයාගත්ත මේවා තිබ්බ මොනවාද? වට්ටක්ක දැම්මා. ලුණු ටිකක් දැම්මා. එච්චර කරපිංච ටිකක් දාගන්නවා මං. මං පස්සේ දාන්නම් කරපිංච. කරපිංච දැම්මම කළු පාටක් එන නිසා මං මේක කැමති වුණේ නෑ දාලා පෙන්නන්න. මං ගොඩක් කරපිංච අවමිරිස් කන කෙනෙක්. ඒක නිසා මං කරපිංච අවමිරිස් දාගන්නවා. මේකට අද ඕක තමයි කෑම වේල. ඕකේ. කන්න ඕනේ ජීවත් වෙන්න නෑ. අනිත් එක මං මහතයි. මං කෙට්ටු වෙන්න ඉන්න කෙනෙක්. මං උයලන්න කියලා දෙන්නේ කැම්පින් ගියාම, ටුවර් එකක් ගියාම බතක් හදාගන්න. මොන කන්න නැතුව මේ ලොකු කතා නෙමෙයි. ඕකේ. මම සංචාරකයෙක්. මම සංචාරකයෙක් නිසා මං සංචාරය කරන අයට තමයි මේක උයන්න කියලා දෙන්නේ. ඕකේ. මේ විදිහට හදාගන්න. ලේසි වැඩක්. කරවල ටිකක් කරවල බෝතලයක් අරන් ගියොත් හදපු එක. බත් ටිකක් හදාගත්තා. වට්ටක්ක ටිකක් එක්ක. ආතල් එකේ කාලා ආතල් එකේ ආතල් එකක් ගත්ත පොඩි ෂොට් එකකුත් කාලා. ඕකේ, බයි.